ආයිබෝවන්. ඔන්න මම අද ඔයාලට ටී කප් වල හදාගන්න පුළුවන් බටර් කේක් එකක් තමයි කියලා දෙන්නේ. මේක හදන්න සීනි, බටර්, බිත්තර, බේකින් පවුඩර් දාගත්ත පාන් පිටි තමයි ඕනි වෙන්නේ. මේ තියෙන්නේ මම බටර් ගාගත්ත කෝප්ප ටිකක්. මුලින්ම මම මාගරින් ටිකට සීනි ටික එකතු කරලා හොඳට කලවම් කර ගන්නවා සීනි ටික දිය වෙනකල්. ඊළඟට මම බිත්තර එකින් එක එකතු කරලා හොඳට කලවම් කර ගන්නවා. මේ ටික හොඳට විනාඩි 2ක් විතර කලවම් කරගන්න ඕනි. ඊළඟට මම බේකින් පවුඩර් තේ හැන්දක් දාලා හලාගත්ත පාන් පිටි ටික ටික දාලා කලවම් කර ගන්නවා. එකම පැත්තකට තමයි මේ ටික කලවම් කරන්න ඕනි. මේ වෙලාවේදී වැනිලා ටිකකුත් එකතු කරගන්න. ඊළඟට බටර් ගාගත්ත කෝප්පවලට ටිකෙන් ටික මේ මිශ්‍රණය එකතු කර ගන්නවා. මේ කෝප්ප පිරෙන්න දාන්න නම් හොඳ නැහැ. ඒ මොකද මේක පිපෙනකොට කෝප්ප ඉඩ මදි වෙනවානේ. දැන් මේක රස වැඩි වෙන්න කපාගත්ත කජු කෑලි ටිකකුත් එකතු කරනවා. ලිපේ තියාගන්න පුළුවන් භාජනයක් අරගෙන මේ කෝප්ප ටික ඒක ඇතුලෙන් තියාගෙන ඒක හොඳින් වහ ගන්නවා. ඊළඟට ලිපේ ගින්දර හොඳටම අඩු කරලා පැය භාගයක් විතර මේ ටික ලිපේ තියාගෙන ඉන්නවා. මේ විනාඩි 15කට විතර පස්සේ බලන්නකෝ මේක පිපිගෙන එන ලස්සන. මේ දැන් පැය භාගයකට පස්සේ මගේ මේ කේක් ටික හරි. හවස තේ බොන වෙලාවට ඉක්මනින් හදා ගන්න පුළුවන්.
දර ලිපක වුණත් ඔයාලා කෑම උයලා ඉවර වුණාම ලිපේ ඉතුරු වෙන අඟුරු වලින් මේ කේක් එක හදා ගන්න පුළුවන්. මේ වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් පහලින් ලියලා ලයික් එකකුත් දාන්න. සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. මගේ මේ වීඩියෝ එක බලපු ඔයාලට බොහොම ස්තුතියි.